ආයුබෝවන් ලේ යාළුවනේ, මේ අද ආවා මේ උදෙන්ම ලස්සන රසම රස පළතුරක් අරගෙන තමයි ආවේ. මේ පළතුර ඉතින් අපේ ගම් වල හැදෙන, ගමේ කොල්ලන්ට කණ්ඩ, ගමේ පොඩි උන්ට කණ්ඩ හැදෙන පළතුරක් මේක. මේකේ වස විස නෑ, මේක හරිම රසයි මේ පළතුර. ඉතින් මේවා ගම් වල විතරයි හැදෙන්නේ. මේවා ගොඩාක් නගරවල හැදෙන්නේ නෑ. ඉතින් මේක කමුද බලන්න. මේක කන්න මං දැන් කඩලා පෙන්නන්නම් මේකේ රස කොහොමද කියලා. හරිම පැණි වැක්කිරෙනවා. මේ මෙහෙම තමයි කැඩුවාට පස්සේ මෙන්න පේනවා නේද? මේ රස මේ කාලත් බලමු කොහොමද රස කියලා. පැණිම පැන් රසයි මේ පළතුර. මේක ඉතින් කියන්න වචන නෑ. ඉතින් මේ කන්න කන්න රස හිතෙනවා. ඔයගොල්ලන් කවුරු හරි මේ පළතුර පිළිබඳව කාලා තියෙනවද? මේකේ ගුණ අගුණ මේක දන්න අය, කාලා තියෙන අය මේ පළතුර පිළිබඳව දැනුවත් කරන්න.